සුබ දවසක් ඔයාලා හැමෝටම ඔයාලම එකතු වෙලා ඉන්නේ රීල් ස්කෝප් එක්ක. හැරි පොටර් කතාමාලාවට ආස කරන හැමෝටම වෙනස්ම අත්දැකීමක් දෙන්න ගත්ත පළවෙනි ෆිල්ම් එක තමයි ප්‍රිසන් ඔෆ් ඇස්කබාන් කියන්නේ. මොනවද ඒකේ වෙනස්කම් සහ මට අනුව ෆිල්ම් සීරීස් එකේ හොඳම ෆිල්ම් එක මේක වෙන්නේ ඇයි? මේ වීඩියෝ එකකින් අපි ඒ ගැන කතා කරමු. ඉතින් මම මුලින්ම කිව්වා වගේ මේ ෆිල්ම් එක අනිත්‍ය වගේ වෙනස්. අපි වෙනස්කම් ටික කොටස් වලට වෙන් කරගෙන ඒවා එකින් එකට කතා කරමු. හැරි පොටර් පළවෙනි ෆිල්ම් එක අධ්‍යක්ෂණය කරේ ක්‍රිස් කොලම්බස්. එයා ඒකෙදි ලොකු වැඩ කොටසක් කරා. මොකද පොත් වලින් කියලා ඔළුවේ මවාගත්ත මායාලෝකයේ පළවෙනි වතාවට මිනිස්සු දකින්නේ එයාගේ මූවි එකකින් හින්දා. ඒ නිසාම පළවෙනි ෆිල්ම් දෙකම වර්ණවත් ආකර්ෂණීය වගේම ඒ වගේදී ලොකු අවධානයක් යොමු කරලා තිබුණා මායාලෝකයේ ගොඩනැගීම ගැන. ඒත් මේ තුන්වෙනි ෆිල්ම් එක ප්‍රිසන් ඔෆ් ඇස්කබාන් වලට එද්දි මේකේ අධ්‍යක්ෂණය යන්නේ ඇල්ෆොන්සෝ කොරොන් අතට. එතනින් පස්සේ මේ මායාලෝකයේ සම්පූර්ණ වෙනස් මුහුණුවරක් ගත්තා. ඇල්ෆොන්සෝ නිකම්ම තුන්වෙනි චිත්‍රපටයක් විතරක් නිර්මාණය කළේ නැහැ. එයා මුළු මායාලෝකයම පොතින් නිර්මාණය කළා කිව්වොත් හරි. එකපාරටම හොග්වර්ට්ස් වලට ආපු පාරවානික පෙනුම. ඒක කලින්ට වඩා වනාන්තර වලින් මට වෙලා තියෙන විදිහ, කඳු, මීදුම් සහිත වනාන්තර වගේම මැජික් අතර තියෙන නිහඬ අවස්ථාවන්. මේ ප්‍රතිනිර්මාණ ලොකුවටම අපිට දැනෙන්න සැලැස්සුවා. ඒ වගේම ළමයි නිල ඇඳුම් අඳින ආකාරය වගේ පොඩි දේවල් වලින් පව අපිට ලොකු වෙනසක් දන්වන්න ඇල්ෆොන්සෝ සමත් වුණා. එයාලා ෆැන්ටසි කැරක්ටර්ස් කියලා තවදුරටත් අපිට නොදැනෙන්න වගේම ටිකක් ඩාර්ක් වෙමින් තියෙන ලෝකෙක හැදී වැඩෙන නව යවුන් විය ළමයි කියලා අපිට දැනවන්න මේ පොඩි වෙනස්කම් වලින් පුළුවන් වෙලා තියෙනවා. හැරි පොටර් චිත්‍රපට මාලාව ග්‍රෝ අප් වෙන්න ගත්තේ මේ ප්‍රිසන් ඔෆ් ඇස්කබාන් ෆිල්ම් එකෙන්. මේකේ වොල්ඩමෝට් නැහැ, ලොකු ගැටුමක් නැහැ. ඒ වෙනුවට මේකේ තියෙන ප්‍රශ්න ටිකක් ගැඹුරුයි. ඒ හන්ද හැරීට ඇතිවන කම්පනය, කේන්තිය වගේම බය කියන දේ මේ මූවි එකේදී ඉස්මතු වෙනවා. මේ කතාවේ ප්‍රධාන හතුරු විදිහට අපිට පෙන්වන ඩිමෙන්ටර්ස්ලා කියන්නේ නිකම්ම මොන්ස්ටර්ස් జాතියක් නෙමෙයි. එයාලගෙන් පෙන්වන්නේ මානසික අවපීඩන සහ කාංසාව කියන දේවල් වල භෞතික ස්වරූපයක්. මේ ඩිමෙන්ටර්ස්ලාට එරෙහිව හැරීගේ රියැක්ෂන් එකක් ටිකක් පෞද්ගලික ස්වරූපයක් ගන්නවා මේ ෆිල්ම් එකේදී. ඒකට ටිකක් ඩීප්. ඒ වගේම මේ ෆිල්ම් එකෙන් හැරීගේ අතීතයට ටිකක් කිමිදෙන ගමන් එයාගේ දෙමාපියෝ එයා පාවා දුන්නේ කවුද වගේ දේවල් ගැන පෙන්වන්න ගන්නවා. ඒ ඉමෝෂනල් වෙයිට් එක අපිට විෂුවලි මේ ෆිල්ම් එකෙන් බලා ගන්න පුළුවන්. මේ මූවි එක අනිත්‍ය වගේ වෙනස් වෙන්න බලපාපු ලොකුම සහ ප්‍රධානම කාරණාව තමයි මේක යූස් කරපු සිනමැටෝග්‍රැෆි. ඩිරෙක්ටර් ඇල්ෆොන්සෝ කොරොන් එක්ක මේකේ සිනමැටෝග්‍රැෆර් වුණ මයිකල් සෙරෙසිස් මේ ෆිල්ම් එක හදන වැඩේ සේෆ් ප්ලේ කරන්න ගියේ නැහැ. එයාලා කෙලින්ම ලොන්గ్ ටේක්ස්, මූවින් කැමරා ෂොට් මේ ෆිල්ම් එක නිර්මාණය කරන්න භාවිතා කරා. හොග්වර්ට්ස් මෙන්න මේ වගේ කියලා කතාව මුලදී මේ ලොන්గ్ ටේක් එකකින් හරි ලස්සනට අපිට පෙන්වනවා. මේ බග්බීක් එක්ක යන පියාසරේ වුණත් නිකම්ම පියාසරියක් නෙමෙයි. ඒක හැරීට පළවෙනි වතාවට දැනෙන නිදහස ගැන හැඟීම ගැන එකක් කියලා මේ ෂොට්ස් වලින් දනවන්න මේකේ නිර්මාණකරුවෝ සමත් වෙලා තියෙනවා. කාලය කියන දේ මේ ෆිල්ම් එකේ හැමතැනම තියෙනවා. අල්ෆොන්සෝ මේ මූවි එක ඔරලෝසු, ගියර්ස් සහ ඍතු මාරු වලින් පුරවලා තියෙන්නේ. ඒක ටයිම් ටර්නර් එක පුරවකතන ගැන විතරක්ම නෙමෙයි. චිත්‍රපටයේ ගැඹුරුම තේමා වලින් එකක් දෘශ්‍යමාන කරනවා. ඒක තමයි කාලය අපි හැඩගස්සන විදිහ. මේක චරිත ෆ්‍රේම් කරන විදිහෙන් පව අපිට කතාවක් කියනවා. ගොඩක් වෙලාවට හැරි මේ රාම් ඇතුළේ තනි වෙනවා. ඒව හැරීට තනිකම දැනෙන විදිහ විෂුවලි අපිට හරි අපූර්වට පෙන්වනවා. ඒ වගේම මේකේ ගොඩක් තැන්වල හැරීගේ දෘෂ්ටි කෝණයෙන් දේවල් වෙන විදිහ අපිට පෙන්වනවා. ඒක අපි මේ චිත්‍රපටය තුළ ජීවත් වෙනවා කියන හැඟීම වැඩි කරන්න උදව් කරනවා. ඒකට උදව් කරන තවත් දෙයක් තමයි හැම වෙලාවෙම වගේ මූව් වෙන කැමරාව. ඒකත් අපිව මේකේ චරිතයක් කරන්න ගොඩක් උදව් වෙනවා. ඒ වගේම මේකේ ගොඩක් ට්‍රාන්සිෂන් බව අනිත් ෆිල්ම් වලට වඩා හරි අපූර්වට පාවිච්චි කරලා තියෙනවා. ඊළඟට මේ මූවි එකේ මියුසික්. මේකේ මියුසික් කරපු ජෝන් විලියම්ස් කියන්නේ ලෙජන්ඩ් කෙනෙක්. එයා මේ ප්‍රිසන් ඔෆ් ඇස්කබාන් වල කරේ ටිකක් වෙනස් දෙයක්. ඒක ඩාර්ක්, ඉමෝෂනල් වගේම ටිකක් එක්ස්පෙරිමෙන්ටල් මියුසික් එකක්. ඩබල් ට්‍රබල් වලින් ෆිල්ම් එක පටන් ගන්නවා. ඒක මුල් ෆිල්ම් දෙකත් එක්ක බලද්දි අලුත්ම වයිබ් එකක්. ඒක පර්ෆෙක්ට් වගේම හරිම අద్භූත ත්‍රියේටිකල් මියුසික් එකක්. පෞද්ගලිකව මේ මූවි එකේ බග්බීගේ පියාසරිය එක්ක දෙන මියුසික් එක කියන්නේ තනිකර මාස්ටර්පීස් එකක්.
ඒක පුදුමයෙන් පිරුණ සැහැල්ලු වගේම විෂුවල් එකත් එක්ක මික්ස් වෙලා දෙන්නේ නිදහස වගේම බලාපොරොත්තු වගේ හැඟීමක්. ඒ වගේම මේක තියෙන window to the past කියන සංගීත කණ්ඩය. මේක හැරිගේ ගොඩක් පෞද්ගලික කතාබස් වලදී බෑග්ග්‍රවුන්ඩ් එකෙන් ප්ලේ වෙනවා. හරියට මේ ලූපින් එක කරන කතා බහේදී වගේ. ඒක දීප්තිමත් නැහැ, නිහඬ, නොස්ටැල්ජික් වගේම ශෝකය සුව කිරීම වගේ හැඟීම් ගණනාවක එකතුවක් තමයි ඒක. මේක වල සර්ච් කරලා අහන්න හරිම මික්ස් ෆීලිං එකක් දෙන මියුසික් එකක් තමයි ඒ. Prison of Azkaban සවුන්ඩ් ඉෆෙක්ට් ගත්තොත් චාම් එකක් කරද්දි මුල් මූවි වල දීපු අර සංදාසනාත්මක සවුන්ඩ් එනුවට දෙන්නේ හරිම මැජිකල් සවුන්ඩ් ටිකක්. Expelliarmus! Expelliarmus! ඒක මෙතනින් පස්සේ ආපු ෆිල්ම් වලටත් අරගෙන ගිහින් තියෙනවා. ඉතින් මේ Prison of Azkaban කියන්නේ හැරි පොටර් හුදෙක් මනක්කල්පිත කතාවකට වඩා වැඩි යමක් තියෙනවා කියලා පෙන්වපු නිර්මාණයක්. විශේෂයෙන්ම මේකේ සිනමැටෝග්‍රැෆි එක ගැඹුරු, කාලය ගැන වගේම මතකයන් ග්‍රෝ අප් එක ගැන කතාවක්. ඉතින් මේක වඩාත්ම වෙනස් හැරි පොටර් මූවි එකක් විතරක්ම නෙමෙයි. වඩාත්ම සිනමැටික් මූවි එකක් කිව්වොත් මම හරි. ඉතින් අද වීඩියෝ එක මොකද හිතෙන්නේ? Prison of Azkaban ගැන ඔයාලගේ අදහස මොකද්ද? පහලින් කමෙන්ට් කරගෙන යන්න. එහෙනම් මේ වීඩියෝ එක මේ විදිහට මෙතනින් අවසන් වෙනවා. තවත් වීඩියෝ එකකින් ඉක්මනින් හම්බ වෙනකන් ඔයාලට සුබ දවසක්.